යාළුවනේ කොහොමද මම අදත් ආවා මම අද යාළුවේ කියලා දෙන්න යන්නේ සුපිරිම වැඩක්. ඒ මොකක්ද දන්නවද යාළුවෝ? ඔයාලට ගායකයෙක් වගේ සින්දු කියන්න සුපිරිම ඇප් එකක් මම යාළුවේ ගෙනාවා. ඒක ඔයාලා බලන්න. මේක මම යාළුවේ කියලා දෙන්නේ දශම ස්ථාන වලින් මේව කරන්නේ දශම ස්ථාන වලින් අපි ටියුන් කරගන්න ඕනේ යාළුවනේ. ඔයාලා මේක හරියටම බලන් ඉන්න. හරි යාළුවේ අපි දැන් පටන් ගමු. අපි මුලින්ම යාළුවේ Play Store වලට යන්. Play Store වලින් යාළුවේ ගහගන්න මෙන්න මෙහෙම ගහගන්න යාළුවේ හරියටම මම මේක යාළුවේ ලින්ක් එක දාලා ඇති ෆස්ට් කමෙන්ට් වල එකෝ සවුන්ඩ් කියලා යාළුවනේ ගහගන්න. ඔන්න යාළුවේ සර්ච් වෙනවා. මම යාළුවේ මේක ඩවුන්ලෝඩ් කරලා තියෙන හින්දා මම ඕපන් කරගන්නවා යාළුවේ. ඔයාලා ඩවුන්ලෝඩ් කරන මේ සිලෙක්ට් ෆයිල් යාළුවේ දෙන්න. සිලෙක්ට් ෆයිල් යාළුවේ දුන්නාම මේ එනවා ප්ලේලිස්ට් එක. මම යාළුවේ මේ හදන්න කලින් සින්දුව තමයි යාළුවේ මේ ප්ලේ වෙන්නේ. ඒ සින්දුව තමයි. ලැබුම ඒ ලෝකේ සුලකන බවාට සිසිලන බරහත් ලැබුම ඒ ලෝකේ. ඔන්න යාළුවේ සින්දු ප්ලේ වෙලා ඉවරයි. අපි සින්දුව ඇඩ් කරාගම්මු. මේක යාළුවේ මේ එකෝ කියන එකට යන්න. එකෝ කියන එක දෙන්න. ඊට පස්සේ යාළුවේ මේ දශම ස්ථාන යාළුවේ හදාගන්න. ඩිලේ කියන එක යාළුවේ හදාගන්න 0.33ට වගේ. 31 නෙමෙයි යාළුවේ 33ට වගේ හදාගන්න. ඊට පල්ලෙහා තියෙන එක යාළුවේ මේ ඩිකේ ෆැක්ටර් කියලා තියෙන ඒක යාළුවේ 20ට විතර හදාගන්න. ඊට පල්ලෙහා තියෙන එක යාළුවෝ 0.20ට හදාගන්න. 20ට. හරි යාළුවෝ දැන් අපි බලමු කොහොමද කියලා මේක. සුළඟ නුඹ වාගේ සිසිල නුඹ රහසේ ලැබුම ඒ ලෝකේ සුළඟ නුඹ වාගේ සිසිල නුඹ රහසේ ලැබුම ඒ ලෝකේ. හරි යාළුවෝ දැන් අපි ඩන් කරාගමු. පල්ලෙහා තියෙන ඩන් එක ක්ලික් කරන්න යාළුවෝ. ඊට පස්සේ යාළුවෝ අපි ක්ලික් කරමු මේ apply and save කියන එක යාළුවෝ ක්ලික් කරන්න. ඊට පස්සේ යාළුවෝ මේ එනවා මැසේජ් එකක්. ඒක යාළුවෝ ඩන් කියලා ක්ලික් කරන්න. ගැලරියට සේව් කරන්නද කියලා අහන්නේ යාළුවෝ. ඒක ඩන් කරාගන්න. ඊට පස්සේ යාළුවෝ මේ අර පිරෙනවා වගේ වෙනවා. ඒ සින්දුව හැදිලා යාළුවෝ මේ අර ගැලරියට සේව් වෙනවා යාළුවෝ. ප්‍රොසෙස් වෙනවා. ඊට පස්සේ ගැලරියට සේව් වෙනවා යාළුවෝ. අපි ඊට පස්සේ අහලා බලමු ගැලරියට සේව් වුණාට පස්සේ ප්ලේ දීලා බලමු යාළුවෝ. සුළඟ නුඹ වාගේ සිසිල නුඹ රහසේ ලැබුම ඒ ලෝකේ සුළඟ නුඹ වාගේ සිසිල නුඹ රහසේ ලැබුම ඒ ලෝකේ. ඔන්න යාළුවෝ අපි සින්දුව දැන් ඇහැව්වා. අපි දැන් ඒ සින්දුව බලමු යාළුවෝ ගැලරියට වැටලා තියනවාද කියලා. ගැලරියට වැටෙන අපි සින්දුව අහමු යාළුවෝ. ගැලරියට ගිහිල්ලා අපි යාළුවෝ සින්දුව අහමු යාළුවෝ කොහොමද වැඩේ වෙන්නේ කියලා. සුළඟ නුඹ වාගේ සිසිල නුඹ රහසේ ලැබුම ඒ ලෝකේ සුළඟ නුඹ වාගේ සිසිල නුඹ රහසේ ලැබුම ඒ ලෝකේ. එහෙනම් යාළුවනේ අදට අපේ වැඩ ඉවරයි. මේ වාගෙම වැඩකින් මම ආයෙත් දවසක ඔයාලව හම්බෙන්න එන්නයි යාළුවනේ. ඔයාලා ප්‍රශ්න එහෙම තියෙනවා නම් මේ කමෙන්ට් කරන්න. ඒ වගේ වීඩියෝ හොඳ නම් යාළුවෝ සබ්ස්ක්‍රයිබ් කරන්න, බෙල් බටන් එක ක්ලික් කරලා පොඩි සහයෝගයක් දෙන්න යාළුවෝ. හරි මං ගිහින් එන්නයි යාළුවනේ.